හැලෝ සුබ දවසක් හැමෝටම යාළුවනේ. එහෙනම් අද මම කියලා දෙන්න ආවේ NodeGo AI Mining app එක ගැන. මේක ඇප් එකක් කියන්නේ අපිට Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරලා පාවිච්චි කරන්න බැහැ දැනට. ඉදිරියට කොහොම වෙයිද දන්නේ නෑ. මේක ඇවිල්ලා හරියට ඔය කට්ටිය අපි මෙන්න මේ ග්‍රාස් එයාඩ්‍රොප් එක කරා නම් කරපු කට්ටිය හොඳටම දන්නවා. මේක දැන් ඩොලර් එකයි ඩොලර් දෙකටත් ගියා. දැනට ඩොලර් 1.7ක් වගේ ප්‍රයිස් එක වෙන්නේ. මං ඉක්මනින් කියන්නේ මොකද කාලය සෑහෙන්න වටින නිසා මොකද ගොඩාක් වෙලාවට අරන් ඕනේ නෑනේ වීඩියෝ එක. ඒක හින්දා මේකට අනිවාර්යෙන්ම ඔය කට්ටිය Play Store එකට ගිහින් Kiwi browser එක දාගන්න. Kiwi browser එක කිව්වම ඔය කට්ටිය දන්නවා මෙන්න මේ icon එක තියෙන මේ browser එක. ඊට පස්සේ ඒකේ මෙන්න මෙතන ගියාට පස්සේ extension කියලා තියෙනවා. මෙන්න මේ තිත් තුනෙන් ගියාට මේ තියෙන extension එකට ගිහින් ඉවරලා extension එකේ from store කියන එකේ ගිහින් ඉවරලා උඩ ටයිප් කරන්න NodeGo AI කියලා. දැන් මේක එකපාරක් ටයිප් කරනකොට මෙහෙම NodeGo AI කියලා මේ දෙවෙනියට ඇවිල්ලා තියෙන සර්ච් එක දැන් NodeGo AI කියලාම අපි ගහමුකෝ. එතකොට එනවා. දැන් අර මම එකපාරක් මේක එකටම ගහන්න ඕනේ. එකපාරක් ගහලා තියෙන හින්දා මේ NodeGo උඩටම එනවා ඒක. එතකොට ඔහොම ඒක දුන්නා. ඊට පස්සේ දැන් මම නම් ඉන්ස්ටෝල් මෙතන ඉන්ස්ටෝල් වෙන්නේ. මෙතන ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා ඉන්ස්ටෝල් කරන්න ආය නැවත අවශ්‍ය නැහැ. ඊට පස්සේ ඔය කට්ටිය මෙන්න මේ තිත් තුනෙන් ගිහින් ඉවරලා මෙතන පෙන්නනවා ඩවුන්ලෝඩ් කරපු, ඒ කියන්නේ අපි එක්ස්ටෙන්ෂන් එක දාගත්ත එක. ඒක ක්ලික් කරලා ඊට පස්සේ ඔය කට්ටියට එන්නේ ඊමේල් පාස්වර්ඩ් දීලා ඇකවුන්ට් එකක් හදාගන්න. ඒක හරි සිම්පල් නේ. ඒක කියලා දෙන්න දෙයක් නෑ. ඒක හැමෝම දන්නවා. ඒ කියන්නේ තමන්ගේ ඊමේල් ඇඩ්‍රස් එකයි පාස්වර්ඩ් එකයි දෙන්න. ඊට පස්සේ රෙජිස්ටර් වෙනවා. ඊට පස්සේ මේ වගේ තමයි ඉන්ටර්ෆේස් එක එන්නේ. ආවට පස්සේ මෙන්න මේ පල්ලෙහාට ආවට පස්සේ මෙන්න මෙතන මේ අර මේ මෙතන තියෙනවා එක දෙවෙනි බටන් එක එබුවාම මේ දෙවෙනි තැන එබුවාම Discord එක කනෙක්ට් කරගන්න. දැන් මම තාම මේ Discord එක කනෙක්ට් කරාම PT1000 වගේ හම්බ වෙනවා. ඒක දැන් තමයි මම ඔන්න ක්ලේම් කරෙත්. එතකොට මාත් දවස් 3ක් වගේ වෙන්නේ මේ ඩේලි අපිට පොයින්ට් 10 ගානේ හම්බ වෙනවා. ඒකත් මේක වෙරිෆයි වුණාට පස්සේ මේ චෙක් ඉන් දෙන්න. එතකොට ඒකත් ඔය කට්ටියට හම්බ වෙනවා. ඊළඟට Telegram එක කනෙක්ට් කරගන්න, X account එක මේ ෂෙයා කරන්න තියෙනවා දවසට මේ කමෙන්ට් කරන්න තියෙනවා, රේට් දෙන්න පුළුවන්. එතකොට රීට්වීට් කරන්න පුළුවන්, බුක්මාර්ක් ට්වීට්. එතකොට මේ තියෙන්නේ වෙරිෆයි කරගන්න. දැන් මම මේ ටික නම් මේ වෙරිෆයි කරලා තියෙන්නේ. ඒකයි එක්සිකියුටඩ් කියලා වැටලා තියෙන්නේ. ඒක නිසා මේක කරගන්න මං හිතන්නේ මේකත් අර ග්‍රාස් එයාඩ්‍රොප් එක වගේ හොඳ ගානකට අපිට යන්න පුළුවන්. මොකද මේ වගේ වාතාවරණෙ මේ තියෙන මගේ අර්නින් එක මේක ඔය කට්ටියට පැය 24 පුරාම ඔන්ලයින්, ඒ කියන්නේ මැෂින් එකකින් වගේ ඔන්ලයින් දාලා ඉන්න පුළුවන් නම් සෑහෙන ගානක් පුළුවන්. මේක හොඳම ෆෝන් එකෙන් මයින් කරනවා නම් මම නම් ඉස්සර ග්‍රාස් එක මයින් කරනකොට කරේ රෑ නිදිය ගන්න යන වෙලාවට මේක ඔන් එකේ තියලා ඇප් එක රන් එකේ තියලා, ඒ කියන්නේ අපිට මේක ඩිස්ප්ලේ එක නෙවර් ඔෆ් කියලා දුන්නේ නෑනේ. එතකොට ඩිස්ප්ලේ එකේ බ්‍රයිට්නස් එක අඩු කරලා අපිට එළි වෙනකන් දාලා තිබ්බහම ඔටෝ මේක මම හිතන්නේ සෑහෙන ගානක් මයින් කරගන්න පුළුවන්. මමත් අර ග්‍රාස් එක අර ලොකුවටම කරේ නෑ. නමුත් පස්සේ තමයි මතක් වුණේ මේක කරගත්තා නම් ලොකුද. ඇත්තටම ග්‍රාස් එකකින් මම ගානක් ගත්තා ඩොලර් සාමාන්‍යයෙන් කොයින් 18ක් විතර ගත්තා. එතකොට වැලියු එක ඩොලර් 2.7කට වගේ ගියා නේ. අන්න ඒ ගානේ තමයි මම විකුණ ගත්තේ. ඉතින් ඒ වගේ හොයාගත්තා. දැන් මේක මග අරගන්න නැතුව කට්ටිය කරගන්න. එහෙනම් සුබ දවසක්. මම මේකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒකේ කෝඩ් එක ගහලා රෙජිස්ටර් වෙන්න. එහෙනම් සුබ දවසක් හැමෝටම.